හායි ඒක තිබ්බේ සෙක්සි ගතිය කොහොමද? මට ලැජ්ජයි අයියෝ. අපි නිකන් ආව එළියට ආතල් එකට කන්න. කොහෙටද ආවේ? ආතල් එකට කින්රෝ පාන. නැවුරෝ එකේ කරලා තියෙනවා. නැවුරෝ එකේ කරලා තියෙනවා. මුල්ම සමාජිකයා. නැවුරෝ පවුලේ මුල්ම සමාජිකයා. ආ ඒක මේකට අයිතිද? මුළු ඔක්කොම එකක්. නැවුරෝ කින්රෝ ඔක්කොම එකක්. ඔව් බීච් එක අයිනෙම තියෙන එක. හරි. බීච් එක අයිනේ තියෙන්නේ. ඉතින් කොහොමද ඔක්කොම. ආවා කෑම ගන්න නිකන් ගත්තා. අපි මොනවද ගත්තේ? අපි ගත්තා නාසි කුරාන්. නාසි කුරාන්, chicken and seafood. Yes, seafood එක මෙන්න තියෙනවා බසාරාව. සීෆුඩ් එක. සීෆුඩ් නාසි කුරාන් එක රුපියල් 900යි මේ දෙකම. ඊට පස්සේ ගත්තා චිකන් නාසි කුරාන් එක. මේ චිකන් නම් පේන්නේ නෑ, මේක ඔම්ලට් එක ලොකුවට පේන්නේ. හරි කුකුලෙක්නේ සම්පූර්ණයෙන්ම. ආයි මොනවාද? හරි එහෙනම් වැඩි කතා ඕනේ නෑ, කාලා බලමු. මේ රුපියල් 900යි මේ පෝෂන් දෙකම. සිංගල් පෝෂන් නේ. ඒක තිබ්බ එකයි. ඔව්. තුන් දෙනාටම ඇති කියලා කිව්වා දෙකක්. ඔව්, දෙකක් තුන් දෙනාටම ඇති කියලා කිව්වේ. ඒකින්ද දෙකක් ගත්තා. මෙයා සීෆුඩ් කන්න නැති හින්දා එයාට චිකන් එක ගත්තා, මටයි බසාටයි සීෆුඩ් එක ගත්තා. මට තනියෙන් කෑමක් තියෙනවා. ඒ අය තනියෙන් කයි කියලා තමයි බය. කාලා නෙමෙයි ලෙඩ වෙලා මහත්තුනේ. මොකක් බඩ වෙලා? ලෙඩ වෙලා, ලෙඩ වෙලා. ඒක හරියට ප්‍රොනවුන්ස් කරන්න. ආ, බර්ත්ඩේ බොයි බෙදන්න අපිටත් බෙදපන්. දැන් මං කොහෙටද බෙදන්නේ? මට කොහෙටද මූ බෙදන්නේ? නෑ නෑ අපි දෙන්නම මූට කට කට කවමු. හා. උඹ බෙදහන් මුලින්. මුල්ම කට ප්‍රසාට. හායි ඒක තිබ්බේ සෙක්සි ගතිය කොහොමද? ආ, ඔය අර. මට ලැජ්ජයි අයියෝ. බෙදි. පහන පත්තු කරනවා වගේ මම මේ යන ගිහලා තියන්න යනවා බං. Happy birthday. ඒකට අමුතු මෙව්වක් තියෙනවා. අමුතු මෙව්ව ගන්න ඒක කරන්න දෙයක් නෑ. මේ ගෑනිට පින නෑ. ඉතින් මම මේක සම්පූර්ණ කරන්න ඔය දෙන්න කන්න. හොඳ නේ. ජාලේ ඒක වුණාට ෂෙෆ්ලා වෙනස් නේ. මම නිකන් මං හිතන්නේ ඒක බිවලා. උඹ පට්ට සැරක් නම් තියෙනවා. හොඳ නේ, අවුලක් ඔව්. අම්මට සිරි වෙන සැරක් නම් තියෙනවා. නාසි කුරන්. නාසි කුරන් ගත්තේ අපි දැන්. දාන්න ඕන දේවල් හොඳට දාලා තියෙනවා. පිස්සු එහෙම හොඳට දාලා තියෙනවා. පිස්සු දැල්වෝ හාල් මැස්සෝ. හාල් මැස්සෝ? හාල් මැස්සෝ නෑ. පියා මැස්සෝ. දැන් මං තාම චිකන් හොයනවා. ඒ චිකන් නැද්ද චිකන් එකේ? ආ තියෙනවා, තියෙනවා. චිකන් තියෙනවා. දැන් සීෆුඩ් එකක් දැන්නේ මේ මහා මේ වේවා මේකෙන් කාලා බලන්න. රහ දෙක කියන්නේ. මොකටද? ඔව් කන ගමන් බලන්න ඕනේ නැත්තම්. මට නම් ඉතින් අවුලක් නෑ, මං කොහොමත් කන්නේ මේ ගෙදර. බිත්තර ගන්න මං කන්නේ. ඒ කන්නේ? ඈ? බිත්තරේ? එහෙනම් ඔයා ගන්න පසව. මං මේ ඔව්, ඒක. එහෙනම් කලින් කියන්න එපා ගෑණි. කලින් අමාරුවෙන් කඩනවද? මං ටිකක් ගන්නකෝ. මං ඒකනේ කයින් කරේ. මං ඔයා කඩනවා කියලා දන්නේ. ඇයි බිත්තර ඇලර්ජි? බිත්තර ඇලර්ජික් වෙනවා නම් චිකන් කුකුළා එක කින්නේ කනවා. කොහොමද? මේක නේද? දෙකම එකයි. දෙකම එකයි, දෙකම එක වුණාට මේ අර ඉන්ග්‍රීඩියන්ට්ස් එක ඒක සීෆුඩ් තියෙනවනේ. ඒකින්ද ඒකේ රහ වෙනස්. මේකේ චිකන් හින්දා මේකේ රහ වෙනස්. ඒ කියන්නේ මේකේ රයිස් එකේ රහ දැනෙනවා සෑහෙන්න. අරකේ රයිස් එකේ රහට වඩා මේ අර තියෙන දේවල් ඔව්. හැබැයි සැරයි පට්ට සැරයි ඈ. ඒ ඔයාට මොකද්ද කියන්නේ? චිකන් වුණාම ඉතින් කුකුළා වෙන්න එපා. සීෆුඩ් රහක් ආව නම් ඒක අවුල් නේ. නෑනේ. අන්න ඒකයි. චිකන් තියෙනවද? තියෙනවා නේ. නෑ සෝස් එහෙම දාන්නේ නෑ. ඕනේ නෑනේ. සෝස් චිලි පේස්ට්. මට අන්න අර පානීය බෝතලයක් අරන් දෙන්න. පානීය බෝතලයක්ද? අර පානීය ජලය. මේක තවත් සැරේ ඉන්නන්නේ මේක දාන්න. දාන්න බෑ. මට එපා, මට මේකත් දැන්නම සැරයි. කාලා ගෙදර ඉන්නකොට බර්ත්ඩේ පාටි එකට අඬ ගහලා මුන් නාසි ගුණම් කනවා. මේ කිරි පැක්ෂි රහයි. රහයි. දැම්මොත් හැබැයි තව සැර වැඩි වෙයි. කන්න බෑ. මේ රහයි පොඩ්ඩක් දාගෙන බලන්න. රහ කියන්නත් එක්ක. ඒ පාර දෙන්නත් එක්ක චිලි පේස්ට් දාගෙන කනවා. මේ තොත්ත බබාට කන්න බෑ අර සැර. නෑ මට දැනටත් මේක සැරයි ටිකක්. පොඩ්ඩක් රහ කියන්නත් වැඩි වෙයි. දැනුන්නේ නෑ නේ. හරියට දාන්න ගන්න. පොඩ්ඩක් ඉන්න. ඒක රසයි තමයි. බෑ. පෙනී යන ආකාරයට දෙකටම වග කියන්නේ මටයි ප්‍රසන්නයි. මේ ගෑණි දැන්ම හුල්ලනවා. මේකේ මේ ඉන්ග්‍රීඩියන්ට් එක හොඳට දාලා තියෙනවා නේ. හොඳ රස. මේගොල්ලෝ හොඳට එළවලු තියෙනවා. හැබැයි හොඳ නාසි රහක් එනවා නේ. අර පැණි රහ නෑ. සමහර නාසි වල පැණි රහක් විතරනේ තියෙන්නේ. සමහර ඒවා මාර ආටිෆිෂල් රහක් තියෙනවා. මොකද හිතන්නේ කෑම එක ගැන? අදහස් කොන්. සාමාන්‍ය කෑම එක හොඳයි. රසයි. ගානේ හැටියට බෑ. ඔව්. ඒ කියන්නේ මේ පෝෂන් එකත් හොඳයි. දැන් මේ 900 වගේ පෝෂන් අපි දැන් වෙලාව 10යි වෙලා. මේ වගේ වෙලාවක ඉතින් අර ආතල් එකට ඇවිල්ලා පොඩ්ඩක් ෆ්‍රී එකේ කාලය යන්න හොඳයි මෙතන. ඉතින් අපිට ඔබේ අදහස් කියන්නේ උපන් දින කුමරා. මගේ අදහස් අපි මචං බජට් පීපල් නේ. දැන් මේ වගේ තැනකට ඇවිල්ලා තමයි බං අපිට කන්න පුළුවන්. අපිට ලොකු ලොකු තැන්වල ගිහින් කන්න බෑ. මේ ඒ ඔයගොල්ලෝ try කරලා බලන්න ඇවිල්ලා. දන්නේ අය දන්නේ, ඒ කියන්නේ පාන්දුරේ දන්නවා ඉතින් සෙට් වෙන්නත් කට්ටිය මෙතනට එනවා. පොඩි අය ඉන්න අය ගොඩක් දන්නවා මෙතන තියෙන අර ප්ලේ ඒරියා එක. ඔව්, ෆැමිලිස් කොහොමත් එනවා මේවට. මේ පාන්දුරවට ඉන්න අය මේ සෙට් වෙන කට්ටියත් එනවා. මේ වගේ ඉතින් අර රෑට ඇවිල්ලා පොඩි චැට් එකක් දාන ගමන් කන්න මරු තැන. පට්ටම. ඔව්, හොදන්න නියමයි. වටපිටාවත් මාර ලස්සනයි. සුපිරියටම තියෙනවා. ලයික් ලයික් දාන්න. Yes. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් එන්නම්. ටටා බයි නේ. මේ ප්‍රසාද් විශ් කරපු නැති විශ් කරන්න.